ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්න chef style YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම කතා කරන්න යන්නේ ඕගොල්ලන්ට වැදගත් වෙයි කියලා හිතන මාතෘකාවක්. ඒ තමයි fried egg ගැන කතා කරන්න යනවා. මේ වීඩියෝ එකේ thumbnail එක දැකලා සමහර කට්ටිය ක්ලික් කරන්න නැතුව ඉන්න පුළුවන්. මොකද අපිට මොනවද තියෙන්නේ fried egg ගැන කතා කරන්න. fried egg කියන්නේ egg එක දැම්ම ගත්තා වගේ දේවල් හිතන්න පුළුවන්. නමුත් ඔයා ට්‍රේනින් chef කෙනෙක් නම් ඔයා breakfast එකේ live action වගේ ඉන්නවනම් ඔයාට fried egg ගැන දැනගන්න එක ඉතාමත් වැදගත් වෙනවා. මොකද මේ වීඩියෝ කරන්න හේතුව තමයි මට පෞද්ගලික තිබ්බ ප්‍රශ්නයක් තමයි මොකද්ද මේ SunnySide app කියන්නේ, මොකද්ද මේ fried egg කියන්නේ, මොකද්ද OEC කියන්නේ, මොකද්ද chef කෙනෙක් කියලා මුල් කාලේ සමහර වෙලාවට ගෙස්සත් මට උගන්වනවා මට මේ විදිහට තමයි ඕනේ කියලා egg එක. ඒ ප්‍රශ්නේ මටත් තිබ්බා. ඒ නිසා තමයි මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ කරන් ආවේ. ඒ නිසා ඔයා ට්‍රේනින් chef කෙනෙක් නම් ඔයා chef කෙනෙක් නම් ඔයා හිතන් ඉන්නවා නම් මම තමයි ඔක්කොම දන්නේ කියලා හිතන් ඉන්නවා නම් ඔයාට මේ දේවල් ඔයාට මග ඇරීමේ සම්භාවිතාවක් තියෙනවා. මොකද අපි මේ දේවල් ගොඩක් අපි ගණන් ගන්නේ නැහැ. ඒ නිසා අපිට සුළු සුළු දේවල් මග ඇරෙනවා. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chef style YouTube channel එක හරහා ඔයා channel එකට අලුත් නරතු බාඩ බටන් එක ක්ලික් කරලා දැන්ම subscribe කරන්න. අනිවාර්යෙන් මේ වීඩියෝ එකට like එකක් දාලා යන්න මතක කරන්න එපා. normally අපි fried egg use කරනවා breakfast වලට, main course වලට, appetizer වලට, burger වලට, sandwich වලට, ඒ වගේ ගොඩක් කෑම වලට අපි fried egg use කරනවා. අපි ඉස්සෙල්ලාම කතා කරමු SunnySide app ගැන. SunnySide app වලට කියනවා අපි fried egg කියලා කියනවා. සාමාන්‍ය පෝෂණයක් නම් egg දෙකක් යනවා. guest request එකක් තියෙනවා නම් සමහරට එක egg එකක් use කරන්නත් පුළුවන්. අපි SunnySide app අපි guest serve කරනවා නම් අපිට baked beans දෙන්න පුළුවන්, hash brown දෙන්න පුළුවන්, grilled tomato දෙන්න පුළුවන්, අපිට sausage bacon වගේ ඒ જાති දෙන්න පුළුවන්. අපිට ඒ වගේ ගොඩක් જાති දෙන්න පුළුවන් side dish විදි. egg එකක් කඩලා දාපුවාම අපි සුදු පාට කෑල්ලට egg white කියනවා, කහ පාට එකට egg yolk කියනවා. ඒක නම් අපි කවුරුත් දන්න කාරණයක් white egg සහ egg yolk කියන්නේ. normally SunnySide app වල එක පැත්තක් විතරයි grill කරන්නේ. egg එක කඩලා grill එකට දානවා. අපි modern විදිහට හදනවා නම් SunnySide app වලට වෙනමම rings තියෙනවා. ඒවට දාලා තමයි අපි SunnySide app එක හදන්නේ. අපි SunnySide app ගැන කතා කරලා ඉවරයි. අපි ඊට පස්සේ කතා කරන්න යනවා double fried egg ගැන කතා කරන්න යනවා. double fried egg කියන්නේ සාමාන්‍ය SunnySide app එක වගේමයි. අර විදිහටම normal විදිහටම SunnySide app එක හදලා අපි එක පැත්තක් කුක් වුණාට පස්සේ ඊට පස්සේ අපි අනිත් පැත්ත හරවන අපි turn කරනවා. අපි ඒකට කියනවා double fried egg කියලා. double fried egg එක අපි කොටස් තුනකට අපි කැටගරි කරනවා. පළවෙනි එක තමයි over easy, over medium, well done. අපි ඉස්සෙල්ලාම over easy ගැන කතා කරුවොත් අර වගේම SunnySide app එක හදලා අනිත් පැත්ත හරවනවා. ඒ කියන්නේ double side කරනවා. over easy එකේ කරන්නේ ගොඩක්ම අනිත් පැත්ත හැරවට පස්සේ උපරිම තප්පර 5ක් විතර වගේ කාලයක් අපි grill එකේ තියනවා. ඊට පස්සේ අපි guest serve කරන මට්ටමකට තමයි තියෙන්නේ. over easy එකේ විශේෂත්වය තමයි අපි පොඩ්ඩක් over easy එක පොඩ්ඩක් අනිත් පැත්ත හරවලා බැලුවොත් අතින් ඇල්ලුවොත් පොඩ්ඩක් රණි ගතියට තියෙනවා. ඒකට තමයි අපි over easy කියන්නේ. අපි over medium ගැන කතා කරුවොත් අර වගේම තමයි අනිත් පැත්ත හරවලා අපි උපරිම තප්පර 10ක් 20ක් අතර කාලයක් තියෙනවා අපි grill එකේ pan එකේ. එතකොට අපිට ඒක පොඩ්ඩක් hard ගතියට බලා ගන්න පුළුවන්. අතින් ඇල්ලුවත් ඇත්තට රණි ගතියක් එන්නේ නැහැ. අර අපි කලින් කතා කරුවා over easy එක වගේ පොඩි hard ගතියක් තියෙනවා. අපි ඒකට කියනවා over medium කියලා. සමහර විට ඒකට medium කියන්නත් පුළුවන්. සමහර හොටෙල් වල medium උත් කියලා කියනවා. තුන්වෙනි method එක තමයි well done. well done කියන්නේ අර වගේම තමයි SunnySide app එක අනිත් පැත්ත හරවලා උපරිම විනාඩියක් විතර වගේ කාලයක් අපි grill එක උඩ තියනවා. එතකොට ගොඩක් hard ගතිය තමයි තියෙන්නේ. සමහර විට අතින් කැඩුවා, සමහර විට ඒකේ රණි ගතියක් පේන්න නැහැ. ඒකට අපි කියනවා over well done කියලා කියනවා ඒ egg එකට. සමහර වෙලාවට fried egg SunnySide app වගේ අපි කෑම වලට use කරනවා නම් ඒ කෑමකට අනුව method ටික වෙනස් වෙනවා. සමහර වෙලාවට ඔයා දැකලා ඇති burger, සමහර වෙලාවට burger වලට වගේ SunnySide app වගේ දාලා තියෙනවා නම් සමහර වෙලාවට සමහර burger egg yolk එක රණි ගතියෙන් පෙරෙනවා. සමහර burgers තියෙනවා ගොඩක්ම well done use කරනවා burgers වලට. Chinese noodles වගේ හදනවා නම් ගොඩක්ම රණි SunnySide app use කරනවා. නැත්නම් medium වගේත් use කරනවා. ඒ වගේ egg SunnySide app අපි හදන කෑම එක අනුව වෙනස් වෙනවා. අද මම ඔයගොල්ලෝ කතා කරුවා SunnySide app ගැන, fried egg ගැන. ඔයාලටත් මේ වීඩියෝ එක හරහා යම් කිසි දෙයක් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් ඒක තමයි මට වටින්නේ. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා chef style YouTube channel එක හරහා. ඔය channel එකට අලුත් තරතු බාල බටන් එක ක්ලික් කරලා දැන්ම subscribe කරන්න. ඕගොල්ලන්ගේ යාළුවොත් මේ වගේ වීඩියෝ බලන්න කැමති ඇති. ඒගොල්ලන්ටත් බලන්න share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිහින් එන්නම්. මම chef මිලාන්.